गुड मॉर्निंग अदापि नीने कोत्मले कोत्मले डैम में गा रही मित्र में नरब मुस्तान दिना व्यू पॉइंट कोत्मले डैम में नमक मेद बलन तिना मे मुखद कोरोना वायरस नरब मुस्तान श्रीलंका महाली अधिकारी पेर ने यहाँ अभी को जलाश नरबून तीन कड़दूर तीन हर इतने तीर मे फिलीरवा कटीन फिलीरवा को सीवा कड़पूल फिलीरवा मेत मत मे गामिनी दिशानायक महात्मा लंका हिट प्रबल देशपालज्ञ कोत्मले वेल इटवासर इहलींपेन महाबली महाशय अदंड लुकु सेवाकल की अकाली मेघिया देशपालन निशान इतनी इतमा सिहिवे स्मारक कदल तीन नड़ा नैवगत फेन दीनों फेन फेन खड दूर कड़ दूर कड़वा दीन तीन कुंद कड़वल तीन लसन गाटने लसन गाटने मेटा पीड़ू तीन हर पवित्र आवतन कड़दूर मे तीन कड़दूर अंदर पहाल मित्र तीन अरपत् मावेल मावेल मास्टर पेटर नीने मे महाबली महासायट पार मेटे मिथन अनक मे मिथन अडी अप्रसिद्ध तनत्न कौर दीतमी मे गामिनी गामिनी दिशानायक महत्व वगेम दुष्ट गामिनी अभेखील अहल दिन रोज तुम पुतुका रोज तुम तात्विक तरह वेला पलायन कोत्मलेट कोत्मलेट पलायल कोत्मले तमाई तुम काले इन्ने हंगिला इन्ने ये हंगिला इन्ने मितनी यहाँ पत्ती ना मास्टर ये हरी है इतनी मितनी तीनों देहेदु कड़ूल्ला के लतना मेक तमाई पुतुका रोज तुम आगे खड़ू हंगपु तैनाकी रखे मेतनी मेहमान को तीना दहेदु कड़ूल मेकदम इसे मे को तिब गेट सर तर सत्ट लोक मैंने काटा तिंड मेतन तमाइन तमें को मैंने मैं मेतन तमाइ दुर्ग रही तुम आगे कड़ू हंग वकील किया पाल हता दिन पार पड़ी पे इतनी मे पत्र की हम तीन दुटकोड़ तुम ना पील तीन रणमुरे पील के लगे तो पुलवा गेल बल मेहमे बल को मे प्रति संस्करण कर लीन दी मे आलक्षा तीन मेहमत दिखाई बहुम ऐतिहासिक स्थान मे
ලංකාවම එක්සයිස් සෙට් කරපු රජතුමනි දුටුගාන රජතුමා කියන්නේ. ඉතින් ගොඩක්ම ගොඩක්ම ඓතිහාසික ස්ථානයක්. මෙතනත් ගොඩක් ලස්සන තැනක් මේ තියෙන්නේ මේ මේවා තමයි රොබර් ඒෂියා ගස් තියෙන්නේ මේ රොබර් ඒෂියා දැන් නම් මල් තියෙන පොඩ්ඩක් මේ ලොකුවට නෑ මෙතන ඉතින් රොබර් ඒෂියා මල් වැක්නම ලස්සනයි මේ පාර මුතුම ලස්සනක් තියෙන්නේ මේ තියෙන්නේ රුහුණේ සිට මායා රටට පිවිසීමට තනන ලද ප්‍රධාන දොරටුවක් ලෙස දෙහෙදු කඩුල්ල හඳුනාගෙන ඒ කියන්නේ රුහුණ රටේ ඉඳලා මාය රටට එන්න තිබ්බ දොරටුව. හේතු කඩුලත් එක්ක මෙන්න මේ පඩිපෙළක් තියෙනවා. මේ පඩිපෙළත් මේ සංරක්ෂණය කරපු පුරාවස්තුව. ඉතින් අපමු උඩහට යන්න කියලා. පොඩ්ඩක් පඩිපෙළ උඩට ගිහින් බලමු. मेहन बल तीन दिहदू कड़ूल पटल पट्टे को अनिवार्य बल्लेनाशकर पारिश्रमिकला ඔන්න අපි දැන් දෙහෙදු කඩුල්ල ගාව ඉඳලා යන්න යන්නේ මහවැලි මහසෑය බලන්න මෙන්න මේ පාර දෙක මෙන්න මේ පාර දෙක උඩට ගියාම මහවැලි මහසෑය බලන්න යන්න පුළුවන් කඩතරේදලගෙනකොට මෙන්න මෙහෙම හන්දියක් හම් වෙනා උඩට එනකොට කිලෝමීටර් කීතර එනකොට මෙන්න මේ ඉතින් දකුණට තමයි යන්න තියෙන්නේ මහවැලි මහසෑයට ඉතින් පාර දිගේ උඩට එනකොට මෙන්න මෙතන වම් පැත්තට පොඩි පාරක් තියෙනවා ඒ කියහම ඔන්න ඉතින් ඒකේ පේනවන්නම මහවැලි මහසෑය මෙන්න මෙතන තියෙනවා කාර් පාක් එක වාහන පාක් එකක් තියෙනවා ඉතින් හොඳට ඉඳ තියෙනවා ඉතින් සාමාන්‍ය रेस्ट कर सदरा तीन महाबली महासारी मालकी අදයිටින් ඉදදා දවසනේ සෙනඟ ගොඩක් ඉන්නවා පතරින් පෑන් නිහගෙන ඉතින් මේ කොත්මලේ මහවැලි මාසය කියන්නේ චෛත්‍ය ඇතුලේ තව චෛත්‍යයක් තියෙන
සෑරජානන් වහන්සේ කෙනෙක් කළුතර චෛත්‍ය තියෙන අන්නේ වගේ ඉතින් හරම ලස්සනයි මේ මේක ඇතුලේ හයියෙන් කතා කරන්න බෑ දෝංකාර දෙනවා ඒක අනික හයියෙන් කතා කරන්න මෙතන ගැලපෙන්නේ නැහනේ ඕන හොම තමයි උඩ පේන්නේ वटे पेन्तुले एलिए तीब रसने गति गोहिंगी आदि की मारूल मार सी යට ගලටම වෙනකන් විදලා දාපු කොන්ක්‍රීට් කණුවට තමයි මේ සෑය තියෙන්නේ මේ සෑය නිර්මාණය කිරීමේ ගෞරවයත් ඉතින් හිමි වෙන්නේ ගාමිණී දිසානායක මැතිතුමාට තමයි දැන් දාපම පට්ට මනස්සනයි ඉතින් වටේටම කඳ තියෙන්නේ හලින් කාප කියලා දෙන්නේ ආපහු මෙන්න මේමයි මහබලි මහසාරය පේන්නේ අපි බලමු දැන් මෙතන සෑයෙන් උඩට යන්න දිනවා දොරගල පාර දොරග පාරේ පොඩ්ඩක් උඩට ගිහලා බලමු එතකොට එහෙට ගියාම සෑය පේන්නේ කොහොමද කියලා සෑයට දකුණු පසින් කෙනෙක් වැඩ ඉන්නේ ජයසීමා බෝධින් වහන්සේගේ සාක අංකුරයන් වහන්සේ නම ඔන්න අපි ආවා තවත් ලස්සන පොට් එකකට මමයි පහනුයි තමයි අදාය මේ හරිනේ මහවැලි මහා සෑයට උඩට අවිලින් අපි දැන් දොරගල පාරේ පොඩ්ඩක් එතනින් මේ සෑය පහු කරලා මෙතෙන් ආපම සෑය බලමු පොඩ්ඩක් ලස්සන පේනවා පල්ලෙහා ඩෑම් එකත් ඈතින් පේනවා බලමු අපරා පොඩ්ඩක් කිලෝමීටර් භාගයක් විතර උඩට අවිලින් ඉන්නේ මේ පාර දිගේ අපේන් සෑයට එහා පැත්තෙන් තියෙන ඩෑම් එක වේල කෙලවර පොඩ්ඩක් පේනවර පේන. ඉතින් අද අපිට ඩෑම් එකට නම් යන්න වෙන්නේ නැහැ. ඩෑම් එක කුඩින් ඇද්ද පොඩ්ඩක් පුළවනොත් වීඩියෝ කරන්න ඩෑම් එක කුඩින් යන්න පුළුවන්. බහින්න බෑ. බහින්නත් බෑ. ටිකට් දෙන්නෙත් නැහැ බලන්න.
පොට්ටයක් මේ අපගස් තලා වැව මේක ඉස්සර නම් ගොඩ වෙලා තිබ්බේ දැන් මේ ළඟදී ආය ප්‍රතිසංස්කරණය කරලා පට්ටම ලස්සන දිනවා ඉතින් ෆුට්පාත් එකක් එහෙම තිනවා මාරම ලස්සනක් තියෙන්නේ එහෙනම් ඉතින් මේ අපි මේත් එක්කම වීඩියෝ එක ඉවර කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා वीडियो को लाइक दाला कमेंट दाला बड़ी सहयोग देना हम वीडियो आविष्कार करना बड़ा पड़ोना अंत ना दिन।